හදවත නිහඬ කරවන බැරියර් බ්‍රේක් කරන්න ක්ලෝස් අප් එක්ක ලෑස්ති වෙන්න. පොත් කියවන්නන්ගේ සංසදයට ආපු අලුත්ම අලුත් පොතක්. පොතේ කවරයෙන් පොත ගැන විනිශ්චය කළ නොහැක. නමුත් මෙය කියවිය යුතුම පොතක්. සොරි. සොරි. ඔයාට තුවාල වුණාද? එයාට කතා කරන්න බැහැ. ඇහෙන්නෙත් නෑ. ඒ නිසා බොරුවට පොත පෙරලන්න එපා. එයාට කතා කරන්න බැහැ. ඇහෙන්නෙත් නෑ. ඒ නිසා බොරුවට පොත පෙරලන්න එපා. ආ මට ඉන්ට්‍රොඩියුස් කරන්න බැරි වුණානේ. මේ ඉන්නේ ෆ්‍රී. අපේ ක්ලබ් එකට අලුතෙන්ම ආපු ස්පෙෂල් බැච් එකේ ළමයි. මේ ඉන්නේ වජිරා, එයාගේ හොඳම යාළුවා. ඕකේ? ආයෙත් අපි වැඩේට යමු. ෆ්‍රී. ඔයා මාව මගේම හදවත ඇතුලේ හිර කරලා. ලවන්, ඔයාට මේ කතාවේ හිතට දැනුණ තැන මොකද්ද? ෆ්‍රී. I mean ධම්මි. ධම්මිට කතා කරන්න බැරි වුණත් සුගත්ත ධම්මිගේ හදවත කතා කරනවා ඇහුණා. මේක ගොළු හදවතද නැත්නම් ඔයාගේ අලුත්ම ආදර කතාවද? ෆ්‍රීට ක්ලෝස් වෙන්නේ කොහොමද? ක්ලෝස් වෙන්නේ කොහොමද? Close up? ආ ක්ලෝස් අප්. කොහෙටද ලවන් එන්ටර් වෙන්න ගියේ? ෆ්‍රීට. I mean free ළඟ හොඳ පොතක් තියෙනවා. මොකද්ද අද කියවන්නේ? ලවන්ගේ ආදර කතාවද නෝ එන්ට්‍රි පොතද? No entry. අපි ලවන්ගේ ආදර කතාවට හොඳ නමක් දෙමුද? Forget me not. පිරිමි තමයි පිරිමි. මේ ලව් ස්ටෝරි එක මේ කාමරය ඇතුලේ විතරයි ඉතින්. එළියට ගියොත් මේ දෙන්නට කතා කරන්න ලයිබ්‍රරි එකකුත් අරන් යන්න වෙයි. එළියට ගියොත් මේ දෙන්නට කතා කරන්න ලයිබ්‍රරි එකකුත් අරන් යන්න වෙයි. ඔයාගේ හදවත මට ඇහෙනවා. ඒත් ඔයාගේ වචන මට ඇහෙන්නේ නෑ. මං දන්නවා ඔයාට මගේ හදවත දැනෙනවා. ඒත් මගේ වචන ඔයාට තේරෙන්නේ නෑ. මේ ක්ලාස් රූම් එක ඇතුලේ වගේ නෙවෙයි. එළියේදී අපි දෙන්නට අපි දෙන්නව බැරි එකක් වෙයි. අපිට කෙනෙක්ට හදවතින්ම ක්ලෝස් වෙන්න ඕනේ නම් වචන විතරක් නෙමෙයි වෙන කිසිම දෙයක් බැරි එකක් වෙන්නේ නෑ. ඔබේ ආදර කතාව නිහඬ කරන බැරියර්ස් බ්‍රේක් කරන්න ක්ලෝස් අප් එක ක්ලෝස් වෙන්න. හදවත කියන්නේ ලං වෙන්න ආයේ.